ඉන්ධන හිඟයක් සම්බන්ධයෙන් ජනතාව අනියත බියක් ඇති කරගත යුතු නැති බව විශේෂ අමාත්‍යවරයා ඊයේ ප්‍රකාශ කළා. ඔහු පෙන්වා දුන්නේ ඛනිජ තෙල් සංස්ථාව හා ලංකා IOC සමාගම සතුව ප්‍රමාණවත් ඉන්ධන තුග පවතින බවයි. කෙසේ වෙතත් ඉන්ධන නැති බවට ඇතැම් ඉන්ධනහල් ඉදිරිපිට පුවරු ප්‍රදර්ශනය කර තිබුණේ මේ ආකාරයෙන්. මේ හේතුවෙන් ප්‍රදේශ කිහිපයකම යලිත් ඉන්ධන පෝලිම් දක්නට ලැබෙන බවයි අප වාර්තාකරුවන් ප්‍රකාශ කළේ. වැඩි කරනකොට එදාරා ඉඳන්ම වැඩි අඩු කරනකොට පෙට්‍රල් ගෙන්නන්නේ අපි අමාරුයි. අපිට කීයක් අර වහගන්න තියෙන වෙලාවක් තියෙනවා. සෙට් ගොඩක බැලුවා හැම එකේම පොලිම. මේ රුපියල් 10,000ක් අඩු කරලා ඒකට අපි පොලිම් වල කට්ට කරනවා. ඈ මෙපේ ඉඳන් අපි මේ කට්ට ගන්න. රුපියල් 10,000ක 15,000ක පෙට්‍රල් අඩු කරලා අපි දුක් විඳිනවා මේ පොලිම්. වැඩි කරනකොට වැඩි වෙනවා 100යි 50යි. ඈ එහෙමනේ වැඩි වෙන්නේ. මේ අතර පෙරේදා මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි ඉන්ධන වර්ග කිහිපයකම මිල අඩු කෙරුණා. එසේම ඉන්ධන කෝටාවද ඉහළ දැමීමටයි පසුගියදා සිට කටයුතු කෙරුණේ. මෙහි වාසිය ජනතාවට ලබා දෙමින් අද සිට ත්‍රිරෝද රථ ගාස්තු අඩු කිරීමට සමස්ත ලංකා ත්‍රිරෝද රථ රියදුරන්ගේ සංගමය තීරණය කර තිබෙනවා. ඒ අනුව දෙවන කිලෝමීටරේ රුපියල් 100 සිට රුපියල් 80ක් දක්වා අඩු කිරීමටයි කටයුතු කර ඇත්තේ. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.